අයිබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අදත් අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. විශේෂයෙන්ම අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම මේ වන විට ආරම්භ වෙලා තියෙන ලෙබනන් යුද්ධය ලංකාවේ තේ කර්මාන්තයට කුමන ආකාරයේ බලපෑමක් සිද්ධ කරයිද කියලා. ඉතින් ඔබ දන්නවා අපේ ප්‍රධානම තේ කලාපයේ විදිහට තියෙන මැදපෙරදිග කලාපයේ සිරියාව ලෙබනනය ඉතාමතරව සෞදි අරාබිය මේ අවට කලාපය සම්පූර්ණයෙන්ම යුද්ධමය තත්ත්වයක් ඇතිවෙමින් පවතිනවා සහ පවතගෙන එනවා පහුගිය කාලේ පුරාවට. ඉතින් අලුතෙන්ම යුද්ධය සඳහා සම්බන්ධ වෙච්ච රට තමයි ලෙබනනය කියලා කියන්නේ. ඉතින් අපි අග්‍රිබිස් YouTube channel ඔස්සේ අද දවසේ අපි සොයා බලන්න උත්සාහ කරනවා මේ ලෙබනනේ තේ ආර්ථිකය කොපමණ ප්‍රමාණයකින් තියෙනවද සහ ලෙබනනයේ තේ වල තියෙන බලපෑම මොකක්ද ලංකාවේ තේ කර්මාන්තයට කියන එක. ඉතින් අද දවසේ අපි වැඩිපුර ප්‍රමාණයක් අපේ ග්‍රිබිස් අද මේ නිවුස් සෙග්මන්ට් එක ඔස්සේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ලෙබනනයේ තියෙන තේ කර්මාන්තය සහ ලෙබනනයේ තේ වෙළඳපොළ අපිට කොච්චර බලපෑමක් සහ කොච්චර වටිනාකමක් තියෙනවද කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා බලමු ලංකාවෙන් ලෙබනනයට කොපමණ තේ ප්‍රමාණයක් එක්ස්පෝර්ට් කරනවාද කියලා. ඉතින් ceylontibrokers.com වෙබ් අඩවි කියන විදිහට මේ තියෙන ස්ටැටිස්ටික්ස් ටික ජනවාරි මාසේ ඉඳන් අප්‍රේල් මාසේ වෙනකන් පළවෙනි මාස හතරක කාලය තුළ 2024 ලෙබනනයට තේ අපනයනය කරලා තියෙන ප්‍රමාණය අපි බලමු කොච්චරක්ද කියලා. ලෙබනනයට ගිහින් තියෙනවා කිලෝග්‍රෑම් 570,994ක් ගිහින් තියෙනවා පළවෙනි මාස හතරක කාලය තුළ. ඉතින් අපේ සාමාන්‍ය දත්තත් එක්ක අධ්‍යයනය කරලා බලනකොට අවුරුද්දකට ලංකාවෙන් සාමාන්‍යයෙන් යන්න පුළුවන් ඇවරේජ් එකක් විදියට ගත්තොත් ප්‍රමාණය සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් මිලියන 2ක් වගේ ප්‍රමාණයක් ලංකාවෙන් තේ පොරිම වෙළඳපොළ තියෙන අවස්ථාවේදී යන්න හැකියාවක් තියෙනවා සහ පහුගිය දත්ත අධ්‍යයනය කරනකොටත් ඒ වගේ ප්‍රමාණයක් වෙන්න පුළුවන් කියලා අපිට ගණනය කරගන්න පුළුවන්. ඉතින් ලෙබනන් තේ වෙළඳපොළ පිළිබඳව කතා කරොත් අපි ඉස්සර දැනගමු දැනගත්තා ලංකාවෙන් සාමාන්‍යයෙන් යන්න පුළුවන් උපරිම පොටෙන්ෂියල් එක තමයි කිලෝග්‍රෑම් මිලියන 2ක ආසන්න ප්‍රමාණයක්. ඉතින් මේ දත්ත දිහා බැලුවොත් මේ තියෙන්නේ ටී ඔෆ් ලෙබනන් කියන statista.com වෙබ් අඩවිය වාර්තා කරන විදියට. ඉතින් ඔවුන්ගේ සාමාන්‍යයෙන් ඉන් හවුස් වෙළඳපොළ වෙළඳපොළේ වටිනාකම විදියට ඔවුන් දක්වලා තියෙනවා US ඩොලර්ස් මිලියන 103ක් සාමාන්‍ය හෝම් කන්සම්ෂන් එක. ඊට පස්සේ අවුට් ඔෆ් හෝම්ස් තියෙන රෙවනු එක විදිහට ඔවුන් සලකනවා මිලියන USD මිලියන 54කට වගේ ආසන්න ප්‍රමාණයක්. ඉතින් ටෝටල් වැලියු එක විදිහට මාකට් වැලියු එක විදිහට 2024 දී ඔවුන්ගේ ප්‍රෙඩිකෂන් එක තියෙනවා USD මිලියන 157ක විතර වගේ වටිනාකමක් තියෙනවා. ඉතින් දැනට තේ වෙළඳපොළේ growth rate එක ගත්තාම cumulative annual growth rate එක ගත්තාම 2029 වගේ වෙනකන් ගත්තාම 3.2ක 3.3ක විතර ආසන්න ප්‍රමාණයක මේක පවතිනවා කියලා තමයි යොන් කියන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු ඔවුන්ගේ වෙළඳපොළේ තව දත්ත ගොඩක්. මෙයාලගේ වෙළඳපොළ සාමාන්‍යයෙන් ලෙබනනයේ එක පුද්ගලික තේ පරිභෝජනයේ කිලෝග්‍රෑම් ග්‍රෑම් 500ක් විතර වගේ තියෙනවා. තෙල් වර්ධනයක් ලොකු වර්ධනයක් පෙන්වන්නේ නැහැ වර්ධන. නමුත් යම්කිසි ස්ථාවර මට්ටමක තටි කන්සම්ෂන් එකක් තියාගෙන යනවා. ඉතින් ඔවුන්ගේ වෙළඳ පොළට ගිහිල්ලා බැලුවොත් මේ තියෙන්නේ ඇත්තටම රෙවනිව් ඇට් හෝම් ගත්තොත් සාමාන්‍ය අපි කලින් කතා කරපු විදිහට අපි ගිහිල්ලා බලමු 2024 දී ඉන් හවුස් තියෙන වැලියු එක කිලෝග්‍රෑම් මිලියන 103ක්. ඒක ටෝටල් වැලියු එක තමයි අපි කතා කරේ. මේ තියෙන්නේ කම්බයින් වැලියු එක 157ක් විදිහට තමයි සම්පූර්ණ ලෙබනන් ටී මාකට් එකේ සයිස් එක තියෙන්නේ කිලෝග්‍රෑම් මිලියන 157ක් 160ක වගේ ආසන්න ප්‍රමාණයක්. ඉතින් මේ කන්සම්ෂන් එක මේක ප්‍රයිසස් පිළිබඳ දත්ත තියෙනවා. ඉතින් අපි ඒක ගැන ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මේ තියෙන්නේ වොලියුම් එක ගැන අපි කතා කරා. සාමාන්‍යයෙන් 20යි 24 ඒ ටෝටල් වොලියුම් එක විදිහට ප්‍රෙඩිකෂන් එක තියෙන්නේ සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් මිලියන 3.15ක වගේ වැලියු එකක් තමයි ස්ටැටිස්ටා වෙබ් අඩවිය කියන විදියට තියෙන්නේ. ඉතින් අපි අපේ ceylontibroker.com එක කියන විදියට ලෙබනනයට මේ වෙනකොට කිලෝග්‍රෑම් 570,000ක් මුල් මාස හතර ගිහින් තියෙනවා. ඉතින් සාමාන්‍ය ඇවරේජ් එකක් කරලා ගත්තොත් කිලෝග්‍රෑම් මිලියන 2කට ආසන්න ප්‍රමාණයක් අපිට ප්‍රෙඩිට් කරන්න පුළුවන් ලංකාවේ ලෙබනනයට යනවා කියලා. ඉතින් එහෙම ගත්තොත් ලෙබනනයේ තේ අවශ්‍යතාවයෙන් 160ක විතර වගේ ප්‍රමාණයක් අපිට යවන්න පුළුවන්. ඉතින් මේ දත්ත ඇත්තටම පැහැදිලිව
හොයා ගැනීමේ හැකියාවක් නෑ. ලෙබනන් තේ මාකට් එකෙන් කොච්චර ප්‍රමාණයක් අපි සීලොන් ටී වලින් කන්ට්‍රිබියුට් කරනවද කියලා. ඉතින් මේ දත්ත අරගෙන ලංකාවේ දත්තත් ප්‍රෙඩිට් කරලා ඔවුන්ගේ statista.com වෙබ් අඩවිය තියෙන දත්තත් අරගෙන ගණනය කරලා බැලුවොත් සාමාන්‍යයෙන් 60ත් 70ත් අතර මාකට් ෂෙයා එකකට අපි කිලෝග්‍රෑම් මිලියන දෙකක් යවනවා කියලා කියන්නේ 70ක් විතර වගේ තමයි ඔවුන්ගේ මාකට් එකට අපි යවන ප්‍රමාණය. මේක අති විශාල ප්‍රමාණයක්. ඒ කියන්නේ ඔහුගේ මාකට් එකෙන් 70ක් අපි යවනවා කියන එක අති විශාල ප්‍රමාණයක්. පොඩි ප්‍රමාණයක් වුණත් අපි කිලෝ මිලියන 250ක් යවද්දි කිලෝ මිලියන දෙකක් ඔවුන්ගේ රටට ගියා වුණත් කිලෝ රුපියල් මිලියන 100ක් ආසන්න වටිනාකමක් තිබ්බා වුණත් ඔවුන්ගේ මාකට් එකේ තියෙන පර්සන්ටේජ් එකක් විදියට ගත්තාම 70ක් කියලා කියන්නේ මේක විශාල ප්‍රමාණයක්. ඒ කියන්නේ මේ යුද්ධමය තත්ත්වය නිසා යම්කිසි හේතුවක් නිසා ඔවුන්ගේ මොකද මේ වන විටත් ලෙබනනයේ තියෙන්නේ ආර්ථික අර්බුදකාරී තත්ත්වයක. ඉතින් ඒ නිසා අර්බුදය තවදුරටත් තීව්‍ර වීමේ හැකියාවක් තියෙනවා මේ යුද්ධමය තත්ත්වයට ලෙබනනයේ මුහුණ දෙන්න ලෑස්ති වුණොත්. ඉතින් එහෙම වුණොත් තේ පරිභෝජනයට සහ තේ ඉල්ලුමට තියෙන ඩිමාන්ඩ් එක එහෙම නැත්නම් මේ තියෙන බලපෑම නෙගටිව්ලි බලපෑමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ 70%ක වෙළඳපොළ ෂෙයාර එකක් ලෙබනනයේ තුළ අපිට නැතිවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යුදමය තත්ත්වයක් එක අපිට කියන්න බෑ 100%ක් තේ පොණ එක නවත්තයි කියලා. නමුත් යම්කිසි බලපෑමක් කරන්න පුළුවන්. මොකද 70% වගේ ආසන්න ප්‍රමාණයක් යවන නිසා මේ තියෙන දත්තත් එක්ක ගණනය කරලා බලනකොට ඉතින් මේ තියෙන්නේ කොහොමද ඇවරේජ් කැපිටා එක වෙනස් වෙලා යන්නේ කියන එක. ඉතින් උගේ ප්‍රෙඩික්ෂන් එක කොහොමද තියෙන්නේ ඉදිරි කාලයේදී කියන මේ දත්තත් එක්ක තමයි අපිට බලන්න තියෙන්නේ. ඉතින් උගේ සේල්ස් චැනල් වලින් 90%ක්ම තියෙන්නේ ඔෆ්ලයින් මාකට් එකක් තමයි ඇත්තටම තියෙන. ඔන්ලයින් මාකට් එක ඇත්තටම නැහැ. ඉතින් විශේෂයෙන්ම උගේ තේ ගත්තහමත් ගොඩක් වෙලාවට මේ සට් හවුරා ටී කියන එක තමයි මේ හර්බල් ටී එකක් තමයි උගේ ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන. මේක බ්ලෙන්ඩ් එකක්, අරෝමා හර්බල් බ්ලෙන්ඩ් එකක්. ඉතින් බ්ලැක් ටී මාකට් එකට මිඩල් ඉස්ට් මාකට් එකට මේ යුද්ධමය තත්ත්වයේ යම්කිසි බලපෑමක් එල්ල කිරීමේ හැකියාවක් තියෙනවා ලෙබනනයට. ඉතින් අද දවසේ අපි ඇග්‍රිබිස් යුටියුබ් චැනලේ අවධානය යොමු කරන්න කල්පනා කරා. මොකද ටෝටල් මාකට් සයිස් එක කිලෝග්‍රෑම් මිලියන 3ක් වුණත් ඒකෙන් 60ක් 70ක් යවන රටක් විදියට ලංකාවේ තේ කර්මාන්තයට මේ යුද්ධයේ උත්සන්න වීමත් එක්ක මේක ඍණාත්මකව තියෙන බලපෑම ඉතාම වැඩි වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඉතින් ඒ නිසා මේ පිළිබඳ අපිට ඉදිරි කාලයේදී බලා ගන්න පුළුවන් වෙළඳපොලේ මිල උච්චාවචනයන් වලට යුනසේ යම් කිසි බලපෑමක් සිද්ධ වෙනවාද කියලා ලෙබනන් යුද්ධමය තත්ත්වය. ඉතින් මේක තමයි අද දවසේ අපි ඔපත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සිලොන් ටී මාකට් එකට ලෙබනන් යුද්ධමය තත්ත්වය කොමන ආකාරයේ බලපෑමක් එල්ල කරන්න පුළුවන්ද සහ ලෙබනන් තේ වෙළඳපොලේ සයිස් එක මොකක්ද, අපි එකෙන් කොච්චර ප්‍රමාණයක් කන්ට්‍රිබියුට් කරනවද කියන මේ කාරණා තමයි අද දවසේ අපි කතා කරේ. ඉතින් අපි බලාගෙන ඉමු ඉදිරි කාලයේදී ලංකාවේ තේ මිලට මොන වගේ බලපෑමක් වේවිද, උඩයයිද පහළයයිද, ඒක බලපෑමක් නැති වේවිද එකින අපි එක බලාගනිමු. මොකද ඉරානයත් මේ අවස්ථාවේදී ලෑස්ති වෙලා සිටිනවා මේ ලෙබනන් යුද්ධයට සම්බන්ධ වෙන්න. ඉතින් ඉරානයත් ලෙබනන් යුද්ධමය තත්ත්වයට ඒ යුද්ධයට සම්බන්ධ වුණා. ඉතින් ඉරාන මාකට් එකටත් යම්කිසි බලපෑමක් වෙනවා. ඊට අමතරව යුක්රේන රුසියා යුද්ධයත් යුක්රේන වෙළඳපොළට රුසියානු වෙළඳපොළට බලපෑමක් කරලා තියෙනවා. ඉතින් එහෙම ගත්තාම ඉතාමත් අවදානම් මාස කාල කීපයක් තමයි ඉදිරි කාලයේදී මේ මැද පෙරදිග සහ යුක්රේන රුසියා වාසිතව ලංකාවේ තේ වෙළඳපොළට ඇතිවීමින් තියෙන. ඉතින් අපි කලින් වීඩියෝ එකකත් ගෙන අරගෙන ආවා ඉදිරි කාලයේදී ඉදිරි වසර පහ තුළ ලෝකයේ තේ වෙළඳාමේ තේ මාකට් එකේ සයිස් එක දෙගුණ වෙන්න තියෙන හැකියාවක් තියෙනවා කියලා ජාත්‍යන්තර සමීක්ෂණ ආයතන කියලා තියෙනවා. දැනට ඩොලර් බිලියන 56ක තියෙන වටිනාකමක් තියෙන තේ මාකට් එක තවරුදු පහක් ඇතුළත බිලියන 93ක් 94ක් දක්වා දෙගුණ වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම අපේ ෆෝකස් එක මධ්‍ය පෙරදිග කලාපේ වුණාට වෙළඳපොළ චීනය, ඉන්දියාව සහ මේ ඒෂියන් රටවල් ආශ්‍රිතව ඉතාමත් වේගයෙන් තේ වෙළඳපොළ වර්ධනය වෙමින් පවතිනවා. ඉතින් ඒ නිසා ඉදිරි කාලයේදී අපිට ස්ට්‍රැටජීස් හදන්න සිද්ධ වේවි තේ කර්මාන්තේ පවත්වාගෙන යන්න නම්, මේක සස්ටේනබල් ඉන්ඩස්ට්‍රියක් විදිහට තියාගෙන යන්න නම් මේ සාම්ප්‍රදායික වෙළඳ ජාලය තුළ ඉන්නේ නැතුව අලුත් වෙළඳපොළවල් දක්වාගෙන යාමට මේ කර්මාන්තීය යුගයදාමයේ තුළ සිටින සිරු දිනාට මේ පිළිබඳ අවධානය යොමු කරන්න ඉදිරි කාලයේදී සිද්ධ වෙයි. ඉතින් අපි විශේෂයෙන්ම මේ අප එන්ඩ් එකටත් වඩා අපි කතා කරන්නේ මේ මාකට් එකේ ලෝව එන්ඩ් එකට. ඉතින් අපි ඔබතුමන්ලටත් විශේෂයෙන්ම ඇග්‍රිබිස් චැනල් එක බලන කට්ටියටත් මේ පිළිබඳ වෙළඳපොළේ හැසිරීම පිළිබඳ දැනුවත් වීම ඉතාමත් වටිනවා කියන පණිවිඩය දෙන ගම අදට අපේ නිවුස් සෙග්මන්ට් එකෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්.